ඇත්තටම ඩාර්ලින් ඔයා වීඩියෝස් වල දකින්නට වැඩිය මේක ඔයා ගන්නවද? ඔව් මං ගත්තා එක. ඔයා හරි චාම් අනේ. Thank you. ඒ මාව ෆෝන් එකට චුට්ටක් මහතට පේනවා. ඒ අර අපි ලං කරලානේ සූම් කරලානේ. ඒකට අර මං නිකන් හෙන මහතයි වගේ. ඒක හැමෝම කියනවා ළඟට දැක්කම කෙට්ටුයි කියලා. 27 නේ. ඔව් 98. බබෝ. ඔයත් හොටෙන් යන වෙනකොට බබාගේ මතක කරා. එයාව මේ හම්බ වෙද්දි කියු වැකුම් එකකින් ගත්තේ. ඒ ඩොක්ටර් අතින් මේ වැකුම් එක වැදිලා. ඒක ලොකු වෙද්දි ටිකක් අඩු වෙලා යනවා. ඒකට ගානවා නම් බාන්න. නෑ මුකුත්ම දීලා නෑ. ඔයාට කාඩ් එක තල්ලු කරන්න පුළුවන්ද දැන්? චණ්ඩියා හරි චණ්ඩි. ඔව් මටත් ඉන්නවා චණ්ඩි පුතෙක්. පොඩි කෙනෙක්. ඒ වයස එයා ලොකුයි. 12යි. පුතාට 12යි දුවට 10යි. ඔව්, මං ගිහින් ඇත්තටම ඔයාව පෙන්නනවා ඈ. ඒගොල්ලෝ හායි. නැද්ද? නෑ. ආ ඔයා වගේ දුව. ආ. පුතත් ඔයා වගේ මං. ලස්සනයි. දැන් ඔව්. භාග්‍ය මේ කිට්ටුවමද ඉන්නේ? ඔව්. අතර අතර නල්ලූරු එතනින් ඔව්. ඉස්සර මේ කර්මාන්තපුර පැත්ත ඒ පැත්තද? නෑ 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 නෑ. මේකද ගම? නෑ නෑ මගේ ගම රාජගිරිය. රාජගිරිය. එතකොට හස්බන්ඩ්? හස්බන්ඩ් මෙහෙත් නෙමෙයි අපේ තියෙන ඇපාර්ට්මන්ට් එකක් මෙහෙ. මගේ රාජගිරිය හස්බන්ඩ් රත්නපුර. ආ. අනේ අම්මා මැණිකක් හොයාගෙන තියෙන්නේ. ඔව් ඔව්. ඈ පුතේ. ආයි දවසක හම්බ වෙමු. හරි හරි. ඔයාගේ කර පාඩට මං දකින දකින පාට කතා කරනවා. හරි බයි..